අපි සුදර්ශි ඇකඩමිය. සුදර්ශි ඇකඩමිය තුළින් ගෙවී ගිය කාලයේදී අපි සමග එක්කහු වෙච්ච ලංකාවේ පුරා හතර දිග්භාගයෙන්ම පැමිණිච්ච තරුණ තරුණියන් වැඩිහිටියන් මේ අවස්ථාවේදී සුදර්ශි ඇකඩමියෙන් නාට්‍ය හා රංග කලාව පිළිබඳව ඉගෙනීම ලබනවා. ඒ ඉගෙනීම ලබන්නේ න්‍යායිකව හා ප්‍රායෝගිකව. විශේෂයෙන් කියන්නට ඕනේ NVQ level 4 actor නැත්නම් රංගන ශිල්පියා කියන තැන ලබා දෙන පරීක්ෂණයකටත් මුහුණ දෙන්න පුළුවන් විදිහේ දැනුමක් ලබා ගන්නවා අපේ විෂය නිර්දේශයෙන්. ඒ වගේම තමයි ඩිප්ලෝමාව ලැබෙනවා අවුරුද්දකට පස්සේ සුදර්ශි ඇකඩමියේ. ඉතින් මේ පාඨමාලාවේ දැනට අපිත් එක්ක එකතු වෙලා කටයුතු කරන අපේ සිසු දරු දැරියන් හැම කෙනාම හරිම සතුටින් තමන්ගේ කාලය ගත කරලා සෙනසුරාදා ඉරිදා දවසේ සම්පූර්ණයෙන්ම මේ සුදර්ශි භූමියේ ඉඳගෙන න්‍යායිකව හා ප්‍රායෝගිකව නාට්‍ය රංගන කලාව ඉගෙන ගන්නවා. ඒ නිසා ඔබට කියන්න තියෙන දෙයක් තියෙනවා. ඒ තමයි ඔබටත් නාට්‍ය හා රංගන කලාව මේ සුදර්ශිය කියන පුණ්‍ය භූමියෙන් මේ රටට කලාකරුවන් බිහි කරපු පුණ්‍ය භූමියෙන් ඉගෙන ගන්නට එනවා නම් නිවැරදි විදියට නාට්‍ය හා රංග කලාව ඉගෙනගෙන ජාත්‍යන්තරයේ දක්වා යන්න පුළුවන්. NVQ level 4 එකට අනුගත වෙච්ච විෂය නිර්දේශයට අනුව නාට්‍ය පරිපූර්ණව හදාරන්නට, රංගනය හදාරන්නට, විවිධ ක්ෂේත්‍ර හදාරන්නට අපි සමග එක් වෙන්න කියලා ආරාධනා කරන්න කැමතියි. මොකද මේ දවස්වල අපි තව කණ්ඩායමකට සූදානමින් ඉන්නවා. එන්න අප හා එක්වන්න. සංස්කෘතික මිනිසුන්ගේ මහගෙදර.